අටමාටු වාරිකයකට ලීසිං කමර්ෂල් බැංකුවෙන්. අපේ ප්‍රතිපත්ති තියෙන මේනට ගොවිය ශක්තිමත් කරන්නත් දිවරය ශක්තිමත් කරන්නත් ව්‍යවසායකය හදන්නත් මිසක් වෙන ව්‍යාපාරිකයෝ ගොඩනගන්න නෙවෙයි. අපි පැහැදිලිවම කියනවා අපේ පරමාර්ථය මේ මහ පොළවේ පය ගහලා මහ පොළවත් එක්ක පුරබදලා වගා කරන ගොවියන්ගේ ආර්ථිකය ශක්තිමත් කිරීමයි ශ්‍රී ලංකා පොත්ජන පෙරමුණේ අභියෝගයේ සහ බලාපොරොත්තුව කියන එක අපි ඔබතුම් උන්වහන්සේට මතක් කරනවා. අපි පක්ෂයක් විදිහට දේශීය චින්තනයේ මුල් කරගත් ගමේ ආර්ථිකය ශක්තිමත් කරන්න, ගමේ ජීවිතේ අම්මා තාත්තගේ දරුවන්ට ජාතික සහ ජාත්‍යන්තර තලයේ රැකියාවෙන්ද පොළට යොමු කරන්න. අපි දැනුමෙන් සන්නද්ධව පෝසත් රටක් ගොඩනගමු. DP Education. අවශ්‍ය වැඩපිළිවෙළ ක්‍රියාත්මක. ගමේ ඉන්න ව්‍යවසායකයන් මූල්‍ය ප්‍රාග්ධනයේ අඩු වෙනවා. සමූපකාර ග්‍රාමීය බැංකුවට අපි ආණ්ඩුවෙන් සල්ලි දෙන්න. අඩු පොලියට ගමේ පොඩි ව්‍යාපාරිකයට මූල්‍ය පහසුකම් දෙන්න. චක්‍රීය ණය යෝජනා ක්‍රම වලට ක්‍රියාත්මක වෙන්න. මහින්දේ විද්‍යාගාරයේ විශ්වවිද්‍යාලයක සම්බන්ධ කරලා දරුවන්ට ගමේ ඉඳන් අධ්‍යාපනය හදාරන්න පුළුවන්. පරිසරය සහ ප්‍රතිපත්ති මේ තීන්දුව අපි ගන්නවා. පැහැදිලිවම රට බෙදන්නේ නැහැ කියන තැන අපි ඉන්නවා. 13 වන ආණ්ඩුක විවස්ථාන සංශෝධනයේ පොලිසිය ඉඩම් බලතල දෙන්නේ නැහැ කියන ස්ථාවරය අපි ඉන්නවා. සාධාරණ බදු ප්‍රතිපත්තියක් තුල මේ රටේ ආර්ථිකය ශක්තිමත් කරන්න අවශ්‍ය වැඩපිළිවෙළ අපි ක්‍රියාත්මක කරනවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.